ක්වොලිටි සවුන්ඩ් එකකින් මූවී එකක් බලන්න ඒ වගේම සෝංග් එකක් අහන්න ඒ වගේම තමයි ගේම් එකක් ප්ලේ කරන්න කැමති ඔයාලට සබ්බූප් එකක් කියලා කියන්නේ ඇත්තටම වැදගත් දෙයක්. අද අපි කතා කරන්න වෙළඳ පොලේ ගන්න තියෙන top 5 සබ්බූපර්ස් ගැන. ඔයා මේ අවුරුද්දේ සබ්බූප් එකක් ගන්න හිතන් ඉන්නව නම් මේ වීඩියෝ එක ඉවරනකම් බලන්න ඔයාට හිතා ගන්න පුළුවන් වේ ඔයා ගන්න ඕන හොඳම සබ්බූප් එක මොකක්ද කියලා. ඔයා අපේ channel එකත් එක්ක තවම එකතු වෙලා නැත්නම් අනිවාර්යයෙන්ම subscribe කරලා bell notification එකත් click කරලා අපිත් එක්ක එකතු වෙන්න මේ වගේ latest update ඔයාට බලන්න පුළුවන්. Fork Audio PSW10 කියලා කියන්නේ හැම මොහොතකම ඔයාට quality audio output එකක් ලබා දෙන subwoofer එකක්. PSW10 කියලා කියන්නේ ඉතාමත් powerful subwoofer එකක්. ඉතාමත් හොඳ quality bass එකක් මේකට තියෙනවා. design එකක් විදිහට මේක solid matte silver color එකක් තමයි තියෙන්නේ. එවගේම high 5 MPA එකක් තියෙනවා. සබ් එක පිටිපස්ස බැලුවම ඔයාලට මේකේ කනෙක්ෂන් ටික වොලියුම් කන්ට්‍රෝල් එක, power on off එක, speaker level output එක වගේ දේවල් බලා ගන්න පුළුවන්. amplifier එක 50 watts වගේම 100 dynamic power එකක් මේකට තියෙනවා. 35 to 100 frequency range එකක් තියෙන නිසා ඉතාමත් හොඳ sound quality එකක් අපිට බලාපොරොත්තු වෙන්න පුළුවන්. ඒ වගේම ඉතාමත් හොඳ quality bass එකක් ලබා දෙන සබ්වූප් එකක් කියලා කියන්න පුළුවන්. ඒ වගේම මේක හෝම් තියටර් සිස්ටම් එකට ඉතාමත් හොඳට ගැලපෙන සබ්වූප් එකක්. මේක හොඳ ඇක්ෂන් මූවීස් එකක් බලද්දී, ඒ වගේම හොඳ ගේම් එකක් ප්ලේ කරද්දී ඔයාට ඇත්තම එක්ස්පීරියන්ස් එක සවුන්ඩ් ක්වොලිටි එක මේකෙන් ගන්න පුළුවන්. ඉතින් මේක රෙකමන්ඩ් කරන්න පුළුවන් සබ්වූප් එකක්. Klipt R100 SW කියලා කියන්නේ මේ රේන්ජ් එකේ තියෙන පවර්ෆුල්ම සබ්වූප් එකක්. 40.9, 12.5, 16.5 ඉන්චස් සයිස් එකක් මේකට තියෙනවා. ග්‍රේට් ලිස්නින් එක්ස්පීරියන්ස් එකක් ලබා දෙන ඔඩියෝ සබ්වූප් එකක් කියලා කියන්න පුළුවන්. වයිබ්‍රේෂන් එක ඉතාමත් අඩු සබ්වූප් එකක්. මේ සබ්වූප් එකට ඉතාමත් හොඳ ෆ්‍රීකවන්සි රෙස්පොන්ස් එකක් තියෙනවා. ක්ලීන් වගේම ඩීප් බේස් එක්ස්පීරියන්ස් එකක් ඔයාලට මේ සබ්වූප් එකෙන් ගන්න පුළුවන්. 150 RMS ඇම්ප්ලිෆයර් එකක් තමයි තියෙන්නේ. 300 වෝට්ස් පවර් එකක් තියෙනවා. ගේම් එකක් ප්ලේ කරන්න වගේම මූවි බලන්න ඉතාමත් හොඳ සබ් එකක්. වාගේ රූම් එකට ගැලපෙන සබ් එක මේක කියලා කියන්න පුළුවන්. කැම්බ්‍රිජ් ඔඩියෝ කියලා කියන්නේ ඉතාමත් හොඳ ග්‍රේට් high quality sound experience එකක් ලබා දෙන සබ්වූප් එකක්. beautiful design එකක් තමයි තියෙන්නේ. 22 cm ඉන්චස් එකක්, ඒ වගේම high quality glass වලින් තමයි මේක design කරලා තියෙන්නේ. super වගේම strong sound quality එකක් තියෙනවා. ඒ වගේම ඉතාමත් හොඳ Dolby bass එකක් තියෙන නිසා ඔයාට ඉතාමත් හොඳට movie එකක experience එක sound එක ගන්න පුළුවන්. මේක watts ගණන 200. මේක පිටුපසින් අපට ඇම්ප්ලිෆයර් එක, ඒ වගේම ෆ්‍රීකවන්සි බැලන්ස් කරන්න පුළුවන්, මීටර් වොලියුම්, ඒ වගේම අවුට්පුට් පෝට්ස් වගේ දේවල් බලා ගන්න පුළුවන්. 36 to 100 ෆ්‍රීකවන්සි රෙස්පොන්ඩ් රේන්ජ් එකක් මේකට තියෙනවා. ෂාප් වගේම ඉතාමත් හොඳ සවුන්ඩ් ක්වොලිටි එකක් තියෙන නිසා ඔයාලට මේක හොඳ ඔප්ෂන් එකක් කියලා කියන්න පුළුවන්. සන්ස් කියලා කියන්නේ ඉතාමත් හොඳ බිල්ඩ් ක්වොලිටි එකක් වගේම ප්‍රීමියම් ලුක් එකක් තියෙන සබ්වූප් එකක්. බ්ලැක් ග්‍රොස් ෆිනිෂ් එකක් තමයි මේකේ තියෙන්නේ. ඉතාමත් කුඩා ඉඩකුණත් පාස්වෙන් ඔයාට මේක බේස් කරගන්න පුළුවන්. ඩීප් වගේම ඉතාමත් කොලටි බේස් එකක් මේකට තියෙනවා. මේක ඔයාට ස්මාර්ට් ෆෝන් එකෙන් කන්ට්‍රෝල් කරන්න පුළුවන්. ඒ වගේම තමයි ඔයාට හොඳ බේස් ක්වොලිටි එකක් තියෙන නිසා ෆිල්ම් එකක්, ඒ වගේම හොඳ මියුසිකල් එකක් වගේ දේවල් ඔයාට මේකෙන් අහන්න පුළුවන්. ඉතින් අනිත් සාමාන්‍ය සබ් වල තියෙන ඔක්කොම ෆීචර්ස් මේකෙත් අපිට බලා ගන්න හම්බ වෙනවා. මේක ඉතාමත් ක්වොලිටි නිසා තමයි ඔයාට රෙකමන්ඩ් කරන්න පුළුවන්. ඉතින් මේක ලිස්ට් එකේ දෙවෙනි ස්ථානට ඇවිල්ලා තියෙනෙත් මේකේ තියෙන ඉතාමත් ප්‍රීමියම් ලුක් එක, ඒ වගේම තමයි හොඳ සවුන්ඩ් වගේම බේස් ක්වොලිටි එකක් තියෙන නිසා. ඉලක් බී බට් සබ් කියලා කියන්නේ කුඩා වගේම මේ රේන්ජ් එකේ තියෙන පවර්ෆුල්ම බේස් ක්වොලිටි එකක් තියෙන සබ් එක කියලා කියන්න පුළුවන්. බ්ලැක් කෑෂ් ෆිනිෂ් එකක් තමයි මේකට තියෙන්නේ. සවුන්ඩ් ක්වොලිටි එක, බේස් ක්වොලිටි එක ඉතාමත් පවර්ෆුල් විදිහට තියෙනවා කියලා කියන්න පුළුවන්. ඒ වගේම තමයි මේ සබ් එකේ සවුන්ඩ් සේවාගෙන් බේස් රීප්‍රොඩියුස් කිරීමේ හැකියාව තියෙනවා. අනෙක් සබ්වූප් වල තියෙන සාමාන්‍ය ඔප්ෂන් සියල්ල මේ සබ් එකෙත් ලැබෙනවා. 400 වෝට්ස් පවර් එකක් තමයි මේකට තියෙන්නේ. ඒ වගේම 28 to 150 ෆ්‍රීකවන්සි රේන්ජ් එකක් මේකට තියෙනවා. ඒ වගේම තමයි ඇල්කා ඇන්ඩ්‍රොයිඩ් ඇප් එකෙන් වාට
මේක සියලු settings control කරන්න පුළුවන්. Bluetooth වලින් වගේම Wi-Fi වලනොත් මේක connect කරගැනීමේ හැකියාව තියෙනවා. මේක Bluetooth version එක විදිහට වැඩ කරන්නේ 4.4 Bluetooth version එක. ඉතින් ඔයාගේ phone එකත් 4.4 Bluetooth version එක තිබ්බොත් තමයි ඔයාට මේක connect කරගන්න පුළුවන් වෙන්නේ. ඔයා room එකක ඉන්නෝ නම් මේක room එකේ size එක පිළිවෙන්නේ ඉතාමත් හොඳ sound එකක් තියෙනවා කියලා කියන්න පුළුවන්. ඒ වගේම තමයි ඔටෝමැටිකලි සවුන්ඩ් ඇඩ්ජස්ට් කරගැනීමේ හැකියාවත් මේ සබ් එකට තියෙනවා. ඉතින් ඔයා ගන්නව නම් ඔයාට හොඳම සබ් එකක් තමයි මේ සබ් ගෲප් එකත්. ඔයා ගෙවන ගානට සාධාරණ වටින සබ් එකක් කියලා කියන්න පුළුවන්. ඉතින් අද අපි කතා කරේ top 5 සබ් ගෲපර්ස් ගැන. ඔයා මේ වීඩියෝ එකට කැමති නම් අනිවාර්යයෙන්ම තව කෙනෙකුට බලන්න ෂෙයා කරන්න, ඒ වගේම තමයි ලයික් කරන්න. ඔයා අපේ channel එකත් එක්ක තවම එකතු වෙලා නැත්නම් ඉක්මනටම subscribe button එක click කරලා bell notification එක click කරන්න. මම වීඩියෝ එකක් දාපු ගමන් latest update ඔයාගේ phone එකට computer එකට ගෙන්න ගන්න. මේ වගේ තවත් අලුත් වීඩියෝ එකකින් නැවත හමු වෙමු.